ඉතින් යාළුවනේ, ගොඩක් දවසකින් තමයි අපි ඔයාලා හම්බ වෙන්න එන්නේ. ඔන්න අද වීඩියෝ එකෙන් අපි යන්නේ කොට්ටාව පැත්තට. කොට්ටාව පැත්තෙන් අපි අරගෙන ආවා ඔයාලට ගන්න කරඳ ගොල්ල වර්ගයේ කෙකිළියෝ 20ක් ඉන්නවා මෙතන ගාව. ඉතින් හොඳ නම් ඔයාලට බලාලා අරගන්න පුළුවන්. වැඩි වයසක් වෙන්නේ නෑ. මාස 11ක් තමයි කිව්වේ. ඉතින් මේ පැටි මේ බිත්තර දාන වයසේ සත්තු 20ක් තමයි ඉන්නේ. 2500ක් තමයි කෙකිළියෙක්ගේ මිල කිව්වේ. කොහොම හරි යාළුවනේ ඔයාලා කෝල් එකක් අරන් බලන්න ඒ යාළුවට නම්බර් එක මං දානවා. එයා කිව්වා 20ම එකවර ගන්නව නම් ඒ 2500ටත් වඩා මුදලක් අඩු කරලා දෙනවයි කියලා. ඒ වගේම මේ ඔයාලට මතක් කරන්න ඕන, මේ වගේ සත්තු ඉන්නවා නම් විකුණන්න ඔයාලගේ ළඟත් ඕනම වර්ගයක සත්තු විකුණන්න ඉන්න සත්තු ඉන්නවා නම් මේ එවන්න අපිට. මේ නම්බරෙන් මේ අපේ නම්බර් එක දානවා. නම්බර් එක දාන්නේ මුල හරියේ වීඩියෝ එකේ. ඒ නම්බරේ WhatsApp ඉන්නවා. WhatsApp හරහා එවන්න විනාඩි 3කවත් වෙන්න ඕනේ වීඩියෝ එක. එවන වීඩියෝ එක විස්තර සමග එවන්න. එතනදී දාලා දෙන්න. චැනල් එකේ ඇඩ් එකක්. මේ යාළුවනේ ඔයාලට මතක් කරන්න ඕනේ, තාම අපේ චැනල් එක බලන යාළුවෝ ගොඩාක් දෙනෙක් අපිට සහයෝගයක් ලබා දෙන්නේ නෑ. වීඩියෝ යාන්තම් බලලා යනවා. එහෙම කරන්න එපා. සම්පූර්ණ බලලා වීඩියෝ එකට ලයික් කරලා කමෙන්ට් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිට සහයෝගයක් ලබා දෙන්නයි කියලා ඔයාලගෙන් හැමෝගෙන්ම ඉල්ලනවා. තව දෙයක් මතක් කරන්න ඕනේ ඔයාලට මේ අපේ චැනල් එකේ ගොඩාක් වීඩියෝ දාලා තියෙනවා. කුකුල්ලුන්ගේ වීඩියෝ, එතකොට මේ තව මේ ගිරව් වර්ග, එතකොට විකුණන සුරතල් බලු පැටව්, පෝස් පැටව්, මාළු වර්ග, ඔය හැම සුරතල් සතුන් වර්ගයකම වීඩියෝ දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඒ වීඩියෝත් බලලා අවශ්‍ය කෙනෙකුට ඕනම සතුන් වර්ගයක් මිලදී ගන්න පුළුවන් පහසුම ස්ථානයක් සොයා ගන්න පුළුවන්. කුකුල් පැටව් මිලදී ගන්න අයට දවසේ ඉඳලා සතිය, සති දෙක, සති තුන, මාසේ, මාස දෙක, මාස තුන, ඒ වගේ ලොකු සතුන් දක්වාම සත්තු මිලදී ගන්න පුළුවන් ස්ථාන වලින් දාලා තියෙනවා. ඕනම ප්‍රමාණයක් මිලදී ගන්න පුළුවන් ප්‍රමාණයක් ගන්න පුළුවන් ස්ථාන මේ චැනල් එකේ දාලා තියෙනවා වීඩියෝ. ඉතින් ඒවත් ඔයාලා නරඹලා.